උගත්කම කියන්නේ ඇත්තටම පුදුම දෙයක්. ඒ සඳහා හොඳ අවස්ථාවක් දැන් ඔන්න ඔබට තියෙනවා. 2022, 23 සහ 24 උසස් පෙළ සමත් නම් තමන්ගේ අධ්‍යාපන කාලය තුළ කිසිදු ගෙවීමකින් තොරව උපාධි පාඨමාලාවක් හදාරන්නට ICBT තමයි මේ අවස්ථාව ඔබට ලෑස්ති කරලා තියෙන්නේ. ඇත්තටම රජයේ පොලි රහිත ශිෂ්‍ය ණය යෝජනා ක්‍රමය යටතේ අධ්‍යාපන අමාත්‍යාංශයේ අනුමැතිය සහිත සොෆ්ට්වෙයාර් ඉංජිනේරිං, ඒ එක්කම data science, cyber security, artificial intelligence, එසනම් AI සහ මේ විශේෂයෙන්ම බිස්නස් මැනේජ්මන්ට් මේ පාඨමාලාවන් අතුරින් තෝරාගත්ත පාඨමාලාවේ ගෞරව උපාධිය හදාරන තෙක් ඔවුන් ඇත්තටම පූර්ණ අධ්‍යාපනික කටයුතු ඔබට කරાવી උගන්වාවි සහ ඒක හැදෑරුවෙන් පස්සේ ඔබේ රැකියා සිහිනය අවශ්‍ය නම් සැබෑ කරගන්නත් ඔබට අවස්ථාවක් පිළියෙල කරලා දෙනවා ICBT ආයතනය. ඉතින් මේ සඳහා ඔබට අමතන්නට මං කැමති මේ දුරකථන අංකයක් ලබා දෙන්න 0114 777 888. මේකට කතා කරලා අවශ්‍ය සියලුම තොරතුරු තවත් ඔබට ලබාගත හැකි. එහෙමනම් අපි ඒ සඳහා එළඹෙන ඔබ සියලු දෙනාටම සුබ පතනවා.